අයිබෝවන් සැමට කලින් සත්‍ය හරියටම කියන සිත මධ්‍යන ප්‍රවෘත්ති විකාශයයි මේ මම සඳරුවන් ඉදිරිබාන්න ප්‍රථමයෙන් අවධානය යොමු කරමු පුවත් සිරස්තල වෙත විසගෙන ප්‍රශ්නයක් නැහැ රජයට සම්මත කරගන්න පුළුවන් අගමැති ප්‍රවෘත්ති අංශ ප්‍රධානීන් හමු වේ පවසයි පරිසර විනාශයන් ගැන අසත්‍ය පුවත් නිර්මාණය කරන පිරිස වලට එරෙහිව නීතිමය පියවර विपक्ष जनता गेटल विसंदी मटु उपरी मेन काटियदु करन बावत विपक्ष नायक सजित किन प्रकाश प्रथम नवधाने मुकर्मु देशीय पुवात वेद विसिवन विवस्था संशोधनेट एरही पेत्सम विभागे अद पेरवरुवे आरंभ वोना वत्मन आंडो विसिन पार्लिमेंटोट इदिरिपत् केरुनु विसिवन अनुक्रम व्यवस्था संशोधनेट एरही गुणुकरण लद पेत्सम सलका बैलीम अद दिन आरंभ वुना ए अगविनसुरु जयंत जयसूर्य महता एतुलु पंच पुद्गल विनसुरु मडुल्ला कमुवे अगविनसुरु वराट अमतरव भुवन कालु विहारे सिसिर दाब्रु प्रियंत जयवर्धन सह विजित मलालकोटे यन विनसुरु वरुन मेम पंच पुद्गल विनसुरु मडुल्लट एतुलात पेत्सम सलका बैलीम आरंभ वीमेन अनतुरुव रजय विसिन पार्लिमेंटोट इदिरिपत् कर तिबन अनुक्रम व्यवस्थावे विसिवन संशोधन पणत् पार्लिमेंटु कारक सभा अवस्थावेदी संशोधन केपिया खंदुन्वा दीमट राज्य तीर्ण करैति बव नीतिपतिवर्या अदश्रेष्ठाधिकरण्य हमवे प्रकाश कला विसिवन संशोधन पनत केटुम पद अभियोगिट लक्रमिन गुणु कर तिबेन पित्सम अदश्रेष्ठाधिकरण्य हमवे विभागिट गैनीम आरंभ अवस्थावेदी नीतिपति दप्पुलद लिवेरा महता मेम दनुम दीम सिदु कला एहिदी नीतिपतिवर्या अधिकरण्यट दन्वा सिटिये कारक सभा अवस्थावेदी सिदु किरीमट नियमित संशोधनाडंगु लेखनयक मोसमक मार्गेन दनटमत अधिकरण्य जयंत जयसूर्य महता प्रमुख पंच पुत्कल विनसुरु मडुल्ल देनुम दुन्ना मेवन विट पेत्सम विभागय पवत्वेनवा विसिवन संशोधन पनत किटुम पद अभियोगयट लक्करमिन गुणु कर तिबुनु पेत्सम संधा मेधयत्वी करुणु दक्वी अवसर दिन निमल सिरिपाल सिल्वा गामिनी लोकुगे महाचार जेएल पीरिस नीतिज्ञ सागर कार्यवसम पूज ओमारे कस्सप एम दयारत्न डब्ल्यूएडी वीर तिलक पीजीपी अभिरत्न अनय विसिन अतरमेदि पेत्सम इदिरिपत् कर तिबेनवा पसुगे सिकुरादा वन विट पेत्सम 18ක් गुणु कर तिबु अतर ईए वन विट विसिवन अनुक्रम व्यवस्था पनत किटुम पतटे रिहिव श्रेष्ठाधिकरणे हबुए तबात पेत्सम 21ක් इदिरिपत् केरुना ए अनुव मे वन विट पेत्सम 39ක් गुणु कर तिबेनवा महानुवर भूवेलिकड संगमित्ता मावत प्रदेश पसुगेदा गिलाबसीमट लक्व पस्महाल गोडनगिल्ले हिमिकरुवन अनुर लेवके महता पोलिसी विसिन अतरंगूट गिन तिबेनवा महानूर भूवेलिकट संगमित मावत प्रदेश गिलाबसीमट लक्व पस्महाल गोडनगिल्ले हिमिकरुवन हिटपु बसनायक निलमे अनुर लेवके महता पोलिसी विसिन अतरंगूट गिन तिबेनवा मेम गोडनगिल्ले कडावेटीमेन अवसनावंत लेस अंबुसम योलकट सह ओवुन्गे कुडा बिलिंदियट दिवी अहिमि वुना मेम पस्महाल गोडनगिल्ले निसि प्रमितिकेन तोरव निम्नेक इदिकर ऐति बवट एम गोडनगिल्ले संबंधयेन सिदुकल परीक्षण वरदी अनावरणे वी तिबेनवा गोडनगिल्ले अतिवारमे कोटस सुदुसु स्थानवलट सविकरण वेति बवट रसायनागार परीक्षण मध्यम वलांडार नीतिज्ञ ललित यु गमगे महताट भारतीय नियमित පරිසර විනාශයන් පිළිබඳව අසත්‍ය පුවත් නිර්මාණය කරන පිරිස සඳහා නීතිමය පියවර ගැනීමට රජය තීරණය කර තිබෙනවා
වත්මන් රජයේ බලයට පැමිණීමෙන් පසු පෙර නොව අයුරින් පරිසරය විනාශ කිරීමට පටන්ගෙන ඇතැයි කියවෙන අසත්‍ය ප්‍රවෘත්ති ප්‍රබන්ධ සමාජගත කිරීමේ මෙහෙයුමක් හඳුනාගෙන ඇති බව ජනාධිපති මාධ්‍යංශයේ නිවේදනයක් නිකුත් කරමින් පවසනවා. රක්ෂිත වනාන්තර ගිනි තබා විනාශ කරන බවටත් ස්වභාවික කැලෑවල පිහිටි ගස් කපා හෙළන බවටත් මේ අසත්‍ය වාර්තා මගින් හුවා දක්වන බවයි ජනාධිපති මාධ්‍යංශය පෙන්වා දෙන්නේ. මින් පෙර කිසි කලෙක මෙමදු පරිසර විනාශයක් සිදු නොව බවත් රජයේ එවැනි නීති විරෝධී ක්‍රියා හමුවේ නිහඬව සිටින බවත් ඒතු ගැන්වීමට මෙම පුවත් නිර්මාණය කරන අය උත්සාහ කරමින් සිටින බවත් එවැනි වාර්තා මුළුමනින්ම අසත්‍ය හා විකෘති කරන ලද තොරතුරු ඇතුළත් බවට නිරීක්ෂණය වී ඇති බවත් ජනාධිපති මාධ්‍යංශයෙන් නිකුත් කළ නිවේදනයේ සඳහන්. පරිසර විනාශයක් යයි කියවෙන අසත්‍ය පුවත් විශේෂයෙන්ම සමාජ මාධ්‍ය ඔස්සේ සහ ඇතැම් මුද්‍රිත මාධ්‍ය සහ රූපවාහිනී හා ගුවන්විදුලි මාධ්‍ය ඔස්සේ ප්‍රචාරය කරන බවද ඔවුන් පෙන්වා දෙනවා. මෙසේ පළ කෙරෙන පුවත් අසත්‍ය බව කරුණු සහිතව සනාථ කළ විට ඒවා සමාජ මාධ්‍යෙන් ඉවත් කර ගන්නා බවත් ජනාධිපති මාධ්‍යංශය සිය නිවේදනයෙන් පවසනවා. පසුව වෙනත් අසත්‍ය වාර්තා ගොතා පළ කරනු ලබන බවත් විපක්ෂ බලවේග සහ ඔවුන්ගේ ආධාරකරුවන් මේ අසත්‍ය පුවත් වලට ඉමහත් ප්‍රසිද්ධියක් ලබා දෙන බවත් ඔවුන්ගේ රැස්වීම ප්‍රවෘත්ති සාකච්ඡා සහ සම්මුඛ සාකච්ඡාවලදී අසත්‍ය පුවත් අතිශෝක්තියෙන් අවධාරණය කරන බවටත් ජනාධිපති මාධ්‍යංශය නිකුත් කළ නිවේදනයේ තොරතුරු දක්වා තිබෙනවා. මහවැලි අධිකාරියට අයත් එච් කලාපේ අනුරාධපුර ඉහළ තලාව වැව් ප්‍රතිසංස්කරණයේදී දැවැන්ත වන විනාශයක් සිදුවන බවට චෝදනා කරමින් පෞද්ගලික රූපවාහිනී ආයතනයක් පසුගිය සැප්තැම්බර් 15 වන දින සිය ප්‍රවෘත්ති විකාශයට ඇතුළත් කර තිබූ වාර්තාව අසත්‍ය පුවත් ගොතා සමාජගත කිරීමේ මෙහෙයුමට කදිම නිදසුනක් බවත් ඔවුන් වැඩිදුරටත් පෙන්වා දෙනවා. ජනතාව නොමග යවුණු පිණිස සිතාමතා අසත්‍ය ප්‍රවෘත්ති නිර්මාණය කොට විවිධ මාධ්‍ය ඔස්සේ සමාජගත කරන පිරිස් හඳුනාගෙන ඔවුන්ට එරෙහිව නීතිමය පියවර ගැනීමට රජය තීරණය කර ඇති බවයි ජනාධිපති මාධ්‍යංශයෙන් නිකුත් කළ නිවේදනයේ වැඩිදුරටත් දැක්වෙන්නේ. 20 වන ව්‍යවස්ථා සංශෝධනය සම්මත කර ගැනීමේ ස්ථිර හැකියාවක් රජයට පවතින බව අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා පවසනවා. අග්‍රාමාත්‍යවරයා මේ බව ප්‍රකාශ කළේ අද පෙරවරුවේ ප්‍රවෘත්ති අංශ ප්‍රධානීන් අතර පැවති හමුවකදී. අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා සහ රූපවාහිනී ගුවන්විදුලි ප්‍රවෘත්ති අංශ ප්‍රධානීන් පුවත්පත් කර්තෘවරුන් අද පෙරවරුවේ හමු වී සාකච්ඡාවක් පවත්වනු ලැබුවා. එම සාකච්ඡාවේදී කරුණු කිහිපයක් පිළිබඳව විශේෂ අවධානයක් යොමු වුණා. 20 වන ව්‍යවස්ථා සංශෝධනය සම්බන්ධයෙන් මෙහිදී ප්‍රවෘත්ති අංශ ප්‍රධානීන් අග්‍රාමාත්‍යවරයාගෙන් දීර්ඝ ලෙස ප්‍රශ්න කළා. අග්‍රාමාත්‍යවරයා එහිදී අවධාරණය කර සිටියේ 20 වන ව්‍යවස්ථා සංශෝධනය සම්මත කර ගැනීමේ ස්ථිර හැකියාවක් රාජ්‍යයට පවතින බවයි. විපක්ෂයේ විසින් විශ්ව පරාජයට පත් කිරීමට කටයුතු කරන බවට කොතරම් ප්‍රකාශ නිකුත් කළද රජයේ කණ්ඩායම් අතර සාකච්ඡා පවත්වමින් ඒකමතික තීරණයකට පැමිණ 20 වන ව්‍යවස්ථා සංශෝධනය සම්මත කර ගැනීම සඳහා කටයුතු කරන බව අග්‍රාමාත්‍යවරයා සඳහන් කර සිටියේ. එමෙන්ම රජය විසින් නිකුත් කරනු ලබන ගැසට් නිවේදන නිරන්තරයෙන්ම වෙනස් කිරීමකට ලක් කිරීම පිළිබඳවද ප්‍රවෘත්ති අංශ ප්‍රධානින් මෙහිදී ප්‍රශ්න කර සිටියා. එෙහිදී අග්‍රාමාත්‍යවරයා ප්‍රකාශ කළේ අපේ ප්‍රජාතන්ත්‍රවාදය ඒ තරමටම ප්‍රබල බවයි. වෙනසක් සිදු කිරීමට අවශ්‍ය නම් නොපකිලව එම වෙනස්කම් සිදු කිරීමට කටයුතු කරන බවත් අග්‍රාමාත්‍යවරයා සඳහන් කළා. අග්‍රාමාත්‍යවරයා මෙම හමුවේදී වැඩිදුරටත් ප්‍රකාශ කර සිටියේ අඩු ආදායම්ලාභින් ඉලක්ක කරගනිමින් මහල් නිවාස ව්‍යාපෘති 100ක් මැතිවරණ කොට්ටාෂ මට්ටමේ නිදි කිරීමට සැලසුම් කර ඇති බවයි. විපක්ෂයක් ලෙස ජනතාවගේ ගැටලු වලට විසඳුම් ලබා දීමට උපරිමයෙන් කටයුතු කරන බව විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහතා පවසනවා. ඒ පොළොන්නරුව ප්‍රදේශයේදී මාධ්‍යවට අදහස් දක්වමින් පොළොන්නරුව දිස්ත්‍රික්කයේ හිඟුරක්ගොඩ ආසනයේ පළුවැව දොරතික රත්න භවනා මධ්‍යස්ථානයේ සංචාරයකට විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහතා එක්ුණා. අනතුරුව විපක්ෂ නායකවරයා මාධ්‍යට මෙලෙස අදහස් පළ කළා. බොහෝ දුෂ්කරතා මැද ගොවි ජනතාව තාමත්ම අසීරුවෙන් අමාරුවෙන් තමන්ගේ ගොවි නිෂ්පාදන කටයුතු ක්‍රියාත්මක කරලා අවසානයේ වන අලි මිනිස් ගැටුම හේතුවෙන් ඒ තමන්ගේ අස්වැන් විනාශ වන විට ඒ ජනතාවගේ ජන ජීවිතත් සහමුලින්ම අසරණ භාවයට පත් වෙනවා. මේ ප්‍රශ්නයට රාජ්‍ය බලය ලබාගත්තු හැම රජයකටම බැරි වෙලා තිබෙනවා පැහැදිලි සිරසර විසඳුමක් ලබා. මේ රජයේත් වෙනසක් නැහැ. ඉතාමත්ම ආකර්ෂණීය ආකාරයට ප්‍රතිපත්ති ප්‍රකාශ වන අලි මිනිස් ගැටුමට තාමත්ම ඉක්මන් විසඳුම් ගැන කතා කරත් අද දවසෙත් මේ මොහොත වන විට ඇලහැර බකමූණ ජනතාවත් බොහෝ ස්ථානවල පොළොන්නරුව දිස්ත්‍රික්කයේ සහ අනුරාධපුර වන අලි මිනිස් ගැටුම තාමත්ම භයංකාර තත්වයකට උත්සන්න වෙලා තිබෙනවා. මෙවන් තත්වයක් තුළ අපි යෝජනා කරනවා මේ වන අලි මිනිස් ගැටුමට හැමෝම අත්වැල් බැඳගෙන පක්ෂ දේශපාලනයේ පැත්තක දමලා සියලු දෙනාගේම අදහස් යෝජනා ලබා ගනිමින් මේ උග්‍ර ප්‍රශ්නයට පැහැදිලි සිරසර විසඳුමක් ලබා දෙන්නට මේ රජයේ කටයුතු කරන්නට ඕන. මේ ප්‍රශ්نين මේ ආණ්ඩුවට පැන යන්නට බෑ. කොතෙකුත් කමිටුපත් කරත් කොතෙකුත් විශේෂඥ වැඩපිළිවෙළල් ක්‍රියාත්මක කරත් ඒවා මහ පොළවේ අද ක්‍රියාත්මක වෙලා නැහැ. එන්නම එක පැත්තකින් මිනිස් සම්පත නැති. තවත් පැත්තකින් අපේ රටේ වටිනාම සම්පතක් වෙන අලි සම්පතක් නැති වෙනවා. මේ සම්පත් දෙකම සුරක්ෂා කරන්නට පුළුවන් විධිමත් ක්‍රමවත්
සැලසුම් සහගත වනජීවී සංරක්ෂණ සහ ජනතාවට ආරක්ෂාව ලබා දෙන තිරසර වැඩසටහනක අවශ්‍ය අද අපේ රටේ තිබෙන මේ ජනතාව මුහුණ දෙන මේ බරපතල ගැට ඉක්මන් විසඳුමක් ලබා ගැනීම සඳහා සමගි ජන බලවේගයේ අපි පාර්ලිමේන්තුව තුලත් ඉන් පිටට අපිට කරන්නට පුළුවන් උපරිම ක්‍රියාදාමය දියත් කර කැබිනට් තීරණ දනු දීමේ මාධ්‍ය හමුව මේ වන විටත් පැවැත්වෙනවා भूचलन आश्रित प्रश्न संबंधेन केटिकालीन मध्यकालीन दीर्घकालीन विधिमेल क्रियात्मक किरीम अतुलु कैबिनेट तीर्ण केवधान भूचलन सहाय संबंध व्यतिवेला प्रश्न आश्रित व्यतिवेला प्रश्न संबंध अवधानगन यम किसी वंदे मुदा गवीम सह तावकालिको निवत्मेदि मध्यम कालीन सह दीर्घ कालीन संबंध अवसरयान लबादीम विविध आयतन अवसरयान लबादीम संबंध विधि දරුවන් කේ නිලැඳුම සම්බන්ධව මෙතෙක් කල පිටරටින් ගෙන ආපු එක නතර කරලා මේ රටේ නිර්මාණය නිෂ්පාදනය කරන්න තීන්දු කරලා තියෙනවා ගමේ ඉන්න තේල මාතෘන්ටත් අවස්ථාව ලබා දෙන්න විශේෂිත 6 දරුවන් දක්වත් 6 සිට 13 දක්වත් ඒ කාණ්ඩ 6කට 3 6කට හදලා කපලම ලබා දෙන්න මොකද එතන ශාල රෙදිවල ඉතුරුවා රටේ ඇති වෙනවයි කියන තාක්ෂණික වැඩපිළිවෙල හරහා විශාල රෙදි පිළි ඉතුරුවක් ඇති වෙන එක රජයේ මුද්‍රණාලයට රජයේ ආයතන රජයේ සහ ස්ථාපිත අනිකුත් රජය ස්ථාපිත ආයතන සියල්ලෙම මුද්‍රණ කටයුතු වලින් 125 ලබා දීමට අපේ අමාත්‍යාංශ විශ්වවිද්‍යාලයෙන් ඉදිරිපත් කරපු පත්‍රිකාවට කැබිනට් මණ්ඩලය අවසරය ලැබලා දීලා තියෙනවා. පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන් වන විජේදාස රාජපක්ෂ සහ මුජිබ් රහමාන් යන මහතුරුන් ඊයේ පාස්කු ඉරුදුන ප්‍රහාරය සම්බන්ධයෙන් සාක්ෂි ලබා දීම සඳහා ඒ පිළිබඳ විමර්ශන සිදු කරන ජනාධිපති කොමිසම වෙත පැමිණියා. पास्को इरुदिन प्रहारे संबंधेन विमर्शन सिदुकरन जनाधिपति कमिशन सभा वेत साक्षी लबादेम संधा पार्लिमेंतु मंत्रीवरुन वन विजयदास राजपक्ष सह मुजिब रहुमान्यान महत्वरुन इएम कमिसम वेत पेमिनिया साक्षी लबादेमेन अनतुर्व ओन माध्यवेत मेलेस अधास पलकला जनत अपित मे मरागेन मेरन कंडायमे हितपु कांताव सारा नमिति कांताव इंदियावे इन्नवाई कियला तोरतुरु पलवेला तिबेना इंद वहाम साराव अपित इंदियावेन लंकावट गेन्नगन्न पुलुवन नम मे पास्कु प्रहारे सुलमुल अपित देनगन्न पुलुवन वेवि कियन एक तमयि मम कमिसमट किव्वे मे रटे जीवत वेन मुस्लिम जनतावट मरागेन मेरेन्न तरम प्रश्न नै एवकट आरक्षक ප්‍රධානීය හැටියටීටි ජනාධිපතිතුමා මෛත්‍රීපාල සිරිසේන මැතිතුමා ඒ ඉඳන් එතුමාට වගකීමක් තියෙනවා මේකේ වගකීම දරන්න පාස්කු ඉරිදා ප්‍රහාරය වෙන්න මාස 30කට පෙර මේ තිබෙන අවදානම් තත්ත්වය පාර්ලිමේන්තුවේදී මම ප්‍රකාශයට පත් කළේ ඒවකට තිබුණ ආණ්ඩුව ඒ ත්‍රස්තවාදය වැළැක්වීම සඳහා පියවර නොගත් නිසා හැම දිනාගෙම සාක්ෂි සම්පීඩනය කරලා බලලා නීතිමය නිගමනයේදී මේ බලයේ තියෙන කොමිෂන් සභාවට ඒක අධිකරණමේ ක්‍රියාවලියක් අපිට තියෙන වගකීම තමයි මේ පිළිබඳව අපි දන්නා තොරතුරු සාක්ෂි මගින් කොමිෂන් සභාවට ඉදිරිපත් කරන්න. කොමිෂන් සභාව නිර්දේශ දෙනකන් අපිට මේ පිළිබඳව මත ප්‍රකාශ කිරීමයි තියක් නැහැ ඒක අධිකරණයට අපහාස කිරීමේ ක්‍රියාවලියට යටත් වෙන දෙයක්. තොරතුරු දැනගැනීමට වඩා තොරතුරු ලබා ගැනීම සඳහා වැඩපිළිවෙලක් සකස් කිරීම වඩාත් සුදුසු බව ජනමාධ්‍ය අමාත්‍ය කෙහෙලිය රබුක්වැල්ල මහතා පවසනවා. අමාත්‍යවරයා මේ බව ප්‍රකාශ කළේ ලෝක තොරතුරු දැනගැනීමේ ITS සැමරීම සඳහා කොළඹදී සංවිධානය කර තිබූ උත්සවයකට එක් වෙමින්. මෙම අවස්ථාව සඳහා හිටපු කතානායක කරු ජයසූරිය මහතා දෙක්ව සිටියා. තොරතුරු දැනගැනීම සම්බන්ධව මා විශ්වාස කරනවා අපි තවත් ඉදිරියට යා යුතුයි. ඒ ඉදිරියට යාමේදී අයතනවා දැන් විශේෂයෙන්ම තොරතුරු ලබා ගන්නකේ ප්‍රතිශතයක් හැටියට ගත්තොත් බොහෝ දුරට ඒ කරුණ සම්බන්ධව තමයි තොරතුරු ලබා ගැනීමේ වැඩි ප්‍රවණතාවයක් තිබෙන්නේ. මා හිතනවා මේ වඩා පොදු අවශ්‍යතාවයන් වෙනුවෙන් පරිවර්තනයක් කළොත්
මීට වඩා සුදුසේ මේ අරමුණ මීට වඩා සාක්ෂාත් වෙයි කියලා මගේ විශ්වාසය. තොරතුරු දැන ගැනීමේ පනත පහිතලා අපි මේ වෙනකොට සාකච්ඡා කරගෙන ගිය එක කරුණක් තමයි තොරතුරු දැන ගැනීමට වඩා තොරතුරු ලබා දීමේ වැඩපිළිවෙල ක්‍රියාත්මක කරොත් වඩා සුදුසු වේ කියන එක. ඒ නිසා තොරතුරු ලබා ගැනීමේ පනත හරහා අපිට පුංචි අර්ථයක් විශ්ලේෂණය කරලා තියෙනවා. වඩා තොරතුරු ලබා ගැනීමට උනන්දුව දක්වන්නේ කොයි අංශයෙන්ද කියලා. තොරතුරු දැන ගැනීමේ අයිතිය මිනිස් අයිතිවාසිකම. ඒ නිසා ලංකාවේ අපටත් ය ලබා ගැනීමට හැකියාව ගැන අපි සන්තෝෂ වෙනවා. මොකද්ද මේ තොරතුරු දැන ගැනීමේ පනතකින් අපි බලාපොරොත්තු වෙන්නේ? අවසානයේ බලාපොරොත්තු වෙන්නේ මහජන සුභසිද්ධිය. මහජනයාට අයිති සම්පත් යම් කිසි විදියක නාස්ති කරනවා නම්, දූෂණයට භාජනය වෙනවා නම්, විනාශ කරනවා නම් පිළිගහනවා. ඒ ජනතාවට ලැබිය යුතු මුදල් ආරක්ෂා කර ගැනීම තමයි මේ තොරතුරු දැනීමේ පරතකින් වැඩිම කෙරෙන්නේ. ලෝකේ බොහෝ දෙන සංවලයේ සිද්ධ වෙනවා. ඒ වගේම අපිට සන්තෝෂ වෙන්න පුළුවන් ලංකාවේ ඉදිරිපත් කළ තොරතුරු ගැනීම පනත ලෝකයේම ඉහළම ගණයේ තොරතුරු ගැනීම පනතක් වශයෙන් අද පිළිගෙන තියෙනවා. ජනතාවගේ ප්‍රශ්න සම්බන්ධයෙන් පාලකයන් කිසිදු වගකීමක් නොමැතිව කටයුතු කරන බව හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී බඳුලාල් බණ්ඩාරිගුඩ මහතා පවසනවා. ඒ බද්දේකුම් ප්‍රදේශයේදී මාධ්‍ය වෙත අදහස් දක්වමින් ජීවත් වෙන්න බැරි තැනකට දැන් දවසෙන් දවස බඩු මිල ගමන් කරමින් තියෙන්නේ. පාලකයන්ට දැන් මේ මිනිස්සුන්ගේ ප්‍රශ්න පිළිබඳ වගේ වගක් නැහැ. උසාවියෙන් බලාපොරොත්තු වෙන්න පුළුවන් 20 වෙනි සංශෝධනයේ තාක්ෂණික දෝෂ තියෙනවද නැද්ද, ජනමත විචාරණයකට යන්න ඕනද නැද්ද කියන කාරණා වගේ කාරණා පමණයි. ඒකාධිපති වියරුව පරාජය කරන්න ගන්න පුළුවන් හැම ක්‍රියාමාර්ගයක්ම ගන්න සමග ජන බලවේගයේ ලේස්ති. කන්නට පොල් නැත, ඔද්දට කහ නැත, ජනයට දැන් දැනිලා මේක. බඩු මිල නැගලා හස උසට දැන් කොහොම දරා ගන්නද ඒක. තුනෙන් දෙකක බලයක් ලැබ දුන්නත් පිස්සු කෙලිනවා වගේ නේද? කන්න නැති වුණත් විස්ස ලැබෙනවලු, දැන් හොඳටම සැප ඇති නේද? විවස්සා සංශෝධනයට වඩා වනසතුන්ගෙන් වගාවන්ට සිදුවන හානිය සැබෑ ජනතා ප්‍රශ්නයක් වී ඇති බව පාර්ලිමේන්තු මන්ත්‍රී ඩිලාන් පෙරේරා මහතා පවසනවා. හාලියල ප්‍රදේශයේදී මාධ්‍ය වෙත අදහස් පළ කරමින් ඒ මහතා මේ බව ප්‍රකාශ කළා. රිලව් වඳුරෝ ඉත්තෑවෝ වැලිමුවා දඬුලේන මොනරා ඌරා මේ සත්තු ටික තමයි මිනිස්සු වවන වගාවන්ලි 150ක් කන්නේ. 20යි 20 20 20 කගේ මඩේ දදා හොදනවනේ මේ 20 අපේ රටේ අපේ බලාති මිනිස්සුන්ට නම් 20 කියන එක ප්‍රශ්නයක් නෙවෙයි. මිනිස්සු කියන්නේ 20 ගණන කමක් නැහැ කියලා. ඒගොල්ලන්ට 20 ගණන කමක් නැහැ. හැබැයි 20ට වඩා මේ බලාත්තර මිනිස්සුන්ට තියෙන්නේ රිලා ප්‍රශ්නය. වහලේ උළු ගලෝලා රිලව බහැලා බත්මුටි උස්සන් යනවා. මම දන්නවා සමහර පන්සල් වල හාමුදුරුවෝ මට ඇවිල්ලා පැමිණිලි කරලා තියෙනවා. පන්සල් වල සමහර වෙලාවට දානගෙන ආපුවම ආනගෙන අයගේ අතෙන් දානි අරගෙන යනවා වඳුරවිල්ලා. ඒක ලොකු ප්‍රශ්නයක්. දැන් මේ වෙනකොට මෙහි රිලව් හෝමගම මැත්තේ කොට පැත්තේ වඳුරු. ඉතින් වැඩි ඈතක් නැහැ රිලව් ටිකයි වඳුරු ටිකයි ගිහිල්ලා මේ පාර්ලිමේන්තු ඉඳ ගන්න. මුළු පාර්ලිමේන්තුවටම අර ගස් උඩ යන වඳුරු ගිහිල්ලා ඉඳ ගන්න දනේ වැඩි ඈතක නෙමෙයි අපි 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 කටවහගෙන හිටියෝ. දැන් රටවටා පුවත් කිහිපයක් කෙටියෙන්. ගාල්ල සිට අම්බලන්ගොඩ දක්වා වූ වෙරළ තිරේ දීවර තොටුපළවල එක්රැස් වෙන වැලි නැවතත් වෙරළ තිරේන්ම මුදා නොහැර ඒවා වෙනත් කටයුතු වලට යෙදවීමට එරෙහිව ඊයේ සීනිගම දේවාලයේදී දේව කණ්ඩලාවක් සිදු කෙරුණා. හිඟුරක්කුඩ වෙරළ සංරක්ෂණ සංවිධානය සහ වෙනත් සංවිධාන කිහිපයක එකතුවෙන් මෙම දේව කණ්ඩලාව සීනිගම දේවාලයේදී සිදු කළා. කත්තන්ගුඩි පොලිස් වසමේ ආරයම්පති සහ නවට්ටුගුඩ යන ප්‍රදේශවල නිවිස්වලට හොර රහසේ ඇතුළු වී භාණ්ඩ සොරකම් කළ පුද්ගලයන් තිදෙනෙ කත්තන්ගුඩි පොලිසිය විසින් අත්අඩංගුවට ගෙන තිබෙනවා. අනතුරුව සිදුකරන ලද වැඩිදුර පොලිස් පරීක්ෂණවලදී අනාවරණය වී ඇත්තේ මෙම සැකකාර පුද්ගලයන් තිදෙනා නිවිස් 12කට හොර රහසේ ඇතුළු වී පවුම් 55ක රන් භාණ්ඩ කොල්ලකා ඇති බවයි. මේ දිනවල දිවයිනට බලපා ඇති අයහපත් කාලගුණ තත්ත්වයේ හේතුවෙන් දිවයිනේ බස්නාහිර සබරගමු මධ්‍යම සහ වයඹ පළාත්වලත් ගාල්ල සහ මාතර දිස්ත්‍රික්කවලත් විටින් විට වැසි ඇතිවිය හැකි බව කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව පවසනවා. එමෙන්ම ගිගුරුම් සහිත වැසි මගින් ඇතිවිය හැකි తాවකාලික තදසුලම් වලින් සහ අකුණු වලින් ආරක්ෂා වන ලෙස කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව මහජනතාවට දැනුම් දෙනවා. අබිරහස් ලෙස මියගොස් සිටි පාසල් සිසුවියකගේ මලසිරුරක් කොත්මලේ ජලාශයට ජලය සැපේන ඩෙස්පෝට් ප්‍රදේශයේ ඇලමාර්ගයක් අසල තිබියදී නානුවේ පොලිසිය විසින් සොයාගෙන තිබෙනවා. මෙලෙස මියගොස් සැත්තේ ඩෙස්පෝට් වත්තේ පහළ කොටසේ පදිංචිව සිටි මහේන්ද්‍රන් යශෝදා නැමැති පාසල් සිසුවියක් බවයි පොලිසිය සඳහන් කළේ.
එත් සමගින් සියත මධ්‍යන ප්‍රවෘත්ති විකාශයේ අවසන් අපි ali හමුවන්නේ සවස 6ට අපගේ ප්‍රධාන පුවත් විකාශයත් සමගින් ඔබට සුබ දවසක් දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත TV subscribe කරන්න අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න